Hello everyone. අද අපි සූදානම් වෙන්නේ simple past tense එකේම අපි වාක්‍ය හදන රටාව ඉගෙන ගන්න. මම මීට පෙර වීඩියෝ විදි ඔබට කියලා දුන්නා මොනවද ඉංග්‍රීසි භාෂාවේ එන ක්‍රියාපද regular verbs සහ irregular verbs. regular verbs සහ irregular verbs හොඳට දැනගත්තාට පස්සේ අපිට පුළුවන්කම තිබෙනවා මේ වාක්‍ය නිර්මාණය කරන්න. කොහොමද simple past tense වල වාක්‍ය නිර්මාණය කරන්නේ? කොහොමද අපි ඒක කරන්නේ? මෙන්න. එහෙනම් positive වාක්‍යයක් කියන්නේ ඇත යන අර්ථ වාක්‍යයක්. positive වාක්‍යයක් නිර්මාණය කරනකොට අපි අනිවාර්යයෙන්ම දැනගත යුතු කොටසක් තමයි subject ඒ වගේම past tense verb. past tense verb. අනිවාර්යයෙන් past tense verb යෙදිය යුතුමයි ඉංග්‍රීසි භාෂාවේ මේ positive වාක්‍යයක් නිර්මාණය කරනකොට. එහෙනම් subject, past tense verb, object rest. මේ past tense verb එක කියලා කිව්වේ මා මීට පෙර වීඩියෝ ඔබට කියලා දුන්නා irregular verbs කියලා දෙයක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. ඒ වගේම regular verb කියලා දෙයක් තියෙනවා. ඉතින් ඒ regular verbs DED යොදන අතීත කාලයට හරවපු ඒ ක්‍රම ටික තමයි අපි මේ වාක්‍ය රටාවේදී භාවිත කරන්නේ. එhmenan she went to town. ඇය ටවුමට ගියා. completed action in the past. සම්පූර්ණ වෙච්ච. they helped me. ඔවුන් මට උදව් කළා. mother cooked rice. අම්මා බත් ඉව්වා. රුවන් made a kite. රුවන් සරුංගලයක් හැදුවා. dog caught a rabbit. බල්ලා හාවෙක් ඇල්ලුවා. children played games. ළමයි ගේම්ස් එල්ලම් කරා. සරත් flew a kite. දැන් ඔබට පේනවා ඇති. subject එක ළඟම went, helped, cooked, made, caught, played, flew. මෙන්න මේ අපි යොදලා තියෙන්නේ irregular verbs සහ regular verbs වල past tense ආකාරය. ඒත් එක්කම යම්කිසි සංකීර්ණතාවයක් ඇති වෙයි කියලා හිතුව නිසා ඔබට මෙහි negative simple past tense වල negative ක්‍රමයක් මම මේත් එක්කම ඔබට කියලා දෙන්නට සූදානම් වෙන්නේ. අපි simple past tense වල negative වාක්‍ය නිර්මාණය කරනකොට අනිවාර්යයෙන්ම යෙදිය යුතු helping verb නැත්නම් උපකාරක ක්‍රියාපදයක් තියෙනවා. ඒ තමයි did කියන පදය. එමනම් simple past tense වලදී කිසිම ගැටලුවක් නැහැ. ඒක වචන බහුවචන subject පිළිබඳ හිතන්නට ඕනේ නැහැ. ඕනෑම subject එකක් එක්ක අපට did කියන helping verb එක යොදලා negative වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. තවත් වැදගත් දෙයක් මතක තියාගන්න ඕන. did කියන්නේ do කියන පදයේ අතීත විදිය. එහෙම නැත්නම් අපි මේ did කියන පදය සලකන්නේ අතීත කාල පදයක් හැටියට. ඒක නිසා වෙන්ම did යොදන කිසිදු වාක්‍යයක නැවත වතාවක් ක්‍රියාපදය past tense වලින් තියන්නට බෑ. මෙයයි දැනගත යුතු දේ. did එන ඕනෑම වාක්‍යයක ක්‍රියාපදයේ තැබිය යුත්තේ base form. එහෙම නැත්නම් present form. එහෙම නැත්නම් infinitive form එකෙන්. එහෙනම් ක්‍රියාපදයේ වර්තමාන ස්වරූපයෙන් තමයි දාන්නට ඕනේ. අනිවාර්යයෙන්ම ඒ වගේම ක්‍රියාපදය අර අපි simple present tense වලදී කතා කරේ SES වගේ දාලා ඒක වචන ඒ ක්‍රම භාවිතා කරන්නටත් බෑ. හොඳට මතක තියාගන්නට ඕනේ simple present base form එකම තමයි did එන ඕනෑම වාක්‍යයක අපිට දාන්න පුළුවන්කම තිබෙන්නේ. එහෙනම් she did not go to town. ඔබ මෙහි බලන්න she went to town කියන වාක්‍ය අපි negative වලට හැරෙව්වොත් she did not go to town වෙනවා. ඒ වගේම they helped me කියන වාක්‍ය negative වලට යනකොට they did not help me present verb එක දාලා තියෙනවා. mother cooked rice කියන වාක්‍ය mother cooked rice අම්මා බත් ඉව්වා. අම්මා බත් ඉව්වේ නැහැ කියලා කොහොමද අපි use කරන්නේ? mother didn't අපිට did not කෙටි කරලා didn't කියන වචනේ යොදන්නට පුළුවන්. didn't cook rice. රුවන් made a kite. Ruan didn't make a kite. Dog didn't catch a rabbit. Children didn't play games. Sarath didn't fly a kite. මෙන්න මේ ආකාරයට ඔබට
ඕනෑ තරම් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන් සිම්පල් past tense වල නෙගටිව් කොහොමද භාවිතා කරන්නේ? subject did ඒ වගේම ක්‍රියාපදයේ මුල් ස්වරූපය එහෙම නැත්නම් present form විදිහ ඒ වගේම object rest. එවන මම හිතනවා කොහොමද අපි ඊටාම පහසුවෙන් simple past tense වල positive සහ negative වාක්‍ය නිර්මාණය කරගන්නේ කියලා ඔබට ඉගෙන ගන්නට පුළුවන් වෙන්නට ඇති. එසේනම් ඔබ හැමදිනටම මතක් කරනවා මේ English with Saman YouTube channel එක. ඉතින් ඔබ subscribe කරන්න, ඒ වගේම ඔබේ comments ලියන්න, ඒ වගේම ඔබට තියෙන ගැටලුවක් තිබෙනවා නම් කමෙන්ට් එකේ සඳහන් කරන්න. මා ඔබට ඒවට ඊළඟ වීඩියෝ වලදී ඔබට අනිවාර්යයෙන්ම ඒවට පිළිතුරු සපයනවා. එhmenan ඔබ හැම දිනකටම හොඳ ඉංග්‍රීසි දැනුමක් ලබා ගන්නට මේ වීඩියෝ පාඩම් මාලාව ඉවහල් වෙයි කියලා විශ්වාස කරනවා. ඔබට ජය වේවා.